සුබ දවසක්. ඔයා මේක තුල ඉන්නේ RM Technic YouTube channel එකත් එක්ක. අද මම ගෙනත් තියෙනවා තවත් සුපිරි වීඩියෝ එකක්. ඉතින් මම thumbnail එකේ දාලා තිබ්බා වගේ අපි කොහොමද මේ වගේ වටිනා කියන logo design කරගන්නේ? ඒ ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක ඔයා හොඳයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට පුළුවන් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයා ගාවටත් ගෙන්න ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු මේ වගේ logo වල price එක මොන වගේද කියලා. Facebook එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ logo design කරන්න විවිධ මුදල් අය කරනවා. මේ වගේ සුපිරිම next level logo එකක් අපි කොහොමද design කරගන්න කියලා තමයි මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක skip කරන්න නැතුව බැලුවොත් ඔයාලට පුළුවන් මේ වගේ logo එකක් ඔයාගේ channel එකටත් හදාගන්න. මේ වගේ logo වල price මොන වගේද කියලා බලා ගන්න පුළුවන්. මම යනවා Adobe stock එකට. what 3D logo කියලා search කරාට පස්සේ මේ වගේ logos බලා ගන්න පුළුවන්. මම මේ වගේ logo කිහිපයක් කලින් තෝරගත්තා. ඉතින් මේ වගේ logo එක design කරන්න $79.99ක් වගේ යනවා. ඒ වගේ logos කිහිපයක් තමයි මේ තියෙන්නේ මේ AI වලින් generate කරන logo. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මොන වගේ price එකකටද මේ වගේ logos sell වෙන්නේ කියලා. අපි යනවා ඊළඟට Fiverr එකට. Fiverr එකේ ඔයාලට බලා ගන්න පුළුවන් logo කියලා search කරාට පස්සේ මෙන්න මේ වගේ result එකක්. ඉතින් මේකේ විවිධ logos තියෙනවා මාරම ලස්සනයි. ප්‍රීමියම් වලින් මේ වගේ logo එක design කරගන්න මෙයා $95ක් අය කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ logo වල basic standard premium කියලා කොටස් විදිහට තියෙනවා. මේ තවත් ඒ වගේ logo එකක්. ඔයාලට පුළුවන් Google එකේ search කළා USDT rate එක බලා ගන්න. අපේ ලංකාවේ රුපියල් වලින් මොනතරම් මුදලක් ලැබෙනවද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. අපි මේ වගේ logo design කරගන්නේ Leonardo AI කියන website එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් Leonardo AI කියලා search කරන්න. search කරාට පස්සේ මේ උඩින් මෙන්න link එක click කරන්න ඕනේ. දැන් ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි පෙන්වන්නේ. ඔයා Leonardo AI එකේ මේ වෙද්දි register වෙලා ඉන්නව නම් sign in වෙන්න පුළුවන්. මම අලුතෙන් account එකක් create කරනවා. මම දැන් මේ create an account කියන එක click කරනවා. දැන් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේකේ Apple account එකකින්, Microsoft account එකකින්, Google account එකකින් sign in වෙන්න පුළුවන්. නැත්නම් අලුතෙන් account එකක් username, email, password දීලා account එක create කරගන්නත් පුළුවන්. මම මේ විදිහට Google එකකින් sign in වෙනවා. Then let me look at indirect them open when you automatically use the military program on it. With me, characters have to follow up with the red per month, the month and no military suit numbers. Well, what do you do? Power to girl up one. I'm maybe using the military program. Learn a lot of put in it. You learn about your house to know about how you interest go out. If you want to see category I'm within the run of one. Let me use your category key there to work on now. මේ වගේ කැටගරි කිහිපයක් තෝරලා මෙතන ටික් එක ඔයා දාගන්න ඕනේ. ඊට පස්සේ මේ next කියලා තියෙන බටන් එක ක්ලික් කරන්න ඕනේ. දැන් මේ වගේ ad එකක් open වෙනවා. ඔයාලට මේක close කරගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට අපි account එක create කරගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් credit හම්බෙලා තියෙනවා. මෙතන credit 150ක් හම්බෙලා තියෙනවා. මේ credit daily update වෙනවා. ඔයාලට දවසට මේ credit 150 ඉවරනකන් logos create කරගන්න පුළුවන්. ඔයාලට මේ Leonardo AI එකෙන් AI tools හම්බෙලා තියෙනවා. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් image generation, motion, canvas editor වගේ විවිධ option හම්බෙලා තියෙනවා. ඉතින් අද මම කියලා දෙන්නේ අපි කොහොමද logo එකක් design කරගන්න කියලා. දැන් මේ image generation කියන එක click කරන්න ඕනේ. දැන් ඔයාලට මෙතනින් පෙන්නනවා number of image කියලා. මෙතන
4ක් කරලා දිනවා. ඒ කියන්නේ අපි logo 4ක් create වෙනවා අපි මෙතන දෙන prompt එකට අනුව. ඉතින් මේ වගේ 4ක් generate කරද්දී ඔයාලට මෙතන මේ තියෙන credit ගාන බලා ගන්න පුළුවන් credit කොච්චර use වෙනවද කියලා. මෙතන තියෙනවා photorial, lachemi, transparency, public image වගේ විවිධ option තියෙනවා. ඒව ගැන මම කියලා දෙන්නම්. ඊළඟට මෙතන බලා ගන්න පුළුවන් logo එකේ size එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ගැන මම කතා කරන්නේ නැහැ. ඔයා දන්නවා මේ විදිහ YouTube channel එකකට හරියන resolution එක මොන වගේද? logo එකකට මොන වගේද කියලා. අපි මේ වගේ logo generate කරද්දී මෙතන අපි prompt එකක් දාන්න අවශ්‍ය වෙනවා. prompt එක කියන්නේ අපි දැන් logo එක design කරද්දී ඔයාලට මොන වගේද මේ logo එක design වෙන්න ඕනේ කියලා පොඩි හැඳින්වීමක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි දෙන prompt එක අනුව අපිට create කරගන්න පුළුවන් logo වල design එකිනෙකට වෙනස් වෙනවා. ඉතින් මම මේ වගේ prompt ගන්න ඔයාලට idea එකක් දෙන්නම්. ඔයාලන් ChatGPT එකට යන්න. ChatGPT එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් logo prompt idea කියලා හරි එහෙම search කරන්න පුළුවන්. නැත්නම් ඔයාගේ හිතේ තියෙන අදහසක් හරි ඔයාලට පුළුවන් Google Translate කරලා මෙතන copy paste කරලා හරි ගන්න පුළුවන්. මම මේ වගේ logo prompt එකක් ChatGPT එකෙන් එල්ලුවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ logo prompt 10ක් මට හම්බෙලා තියෙනවා. ඔය ඉතින් ඔයාලට මේ ගැන ඉංග්‍රීසියෙන් කියලා තේරුම් ගන්න අපහසු වෙනවා. ඔයාලට පුළුවන් මේක translate කරලා බලන්න මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අපිට අදහස් 10ක් මේගොල්ලෝ දක්වලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ prompt එකක් copy කරගෙන Adobe එකට ගිහිල්ලා මෙතන paste කරලා image එක generate කරගන්න. මම ඊට අමතරව ඔයගලන්ට prompt කිහිපයක් දෙන්නම්. මම මේ වීඩියෝ එකේ description එකේ පොඩි link එකක් දාලා තියෙනවා. ඒ link එකෙන් ගියාට පස්සේ ඔයාලට PDF එකක් බලා ගන්න පුළුවන්. මම මේ PDF එක encrypt කරලා තමයි තියෙන්නේ. ඔයා decrypt කරගන්න ඕන නම් මගේ මේ වීඩියෝ එක ඇතුළත පොඩි password එකක් බලා ගන්න පුළුවන් නේ. එන්නේ password එක ඔයා ඒකේ password එක විදිහට යොදාගෙන ඔයාට prompt කිහිපය ගන්න පුළුවන්. මම ඔයගලන්ට පෙන්නන්නම් මොනවද ඒකේ තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ open කරද්දි ඔයාට password එකක් ඉල්ලයි. ඉතින් මෙතන මේ password එක type කරගන්න ඕනේ. ඒ වගේ password එක දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ PDF එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ photos කිහිපයක් වගේම prompt ටිකක් මම දාලා තියෙනවා. මෙන්න මේ වගේ ලස්සන prompt බලා ගන්න පුළුවන්. ඊට අමතරව මම ChatGPT එකෙන් හදාගත්ත තව prompt කිහිපයක් මම යටින් දාලා තියෙනවා. ඒ වගේ photos නම් මට දාන්න බැරි වුණා. ඔයාලට පුළුවන් ඒවත් use කරලා ලස්සන logo එක design කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයගලන් prompt ගහන්න මම ක්‍රමයක් කියලා දෙන්නම්. ඔයාලට පුළුවන් Adobe stock එකට යන්න. ඊළඟ ඔයාලට පුළුවන් logo search කරගන්න logo කියලා. ඒ වගේ search කරලා මම logo එකක් තෝරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ logo එකට අදාළව මෙතන තියෙනවා පොඩි description එකක්. පොඩි හැඳින්වීමක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේකත් prompt එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේක copy කරගෙන Leonardo AI එකට ගිහිල්ලා ඒකේ paste කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඔයාගේ channel එකේ brand name එක දාලා ලස්සන logo එකක් create කරගන්න පුළුවන්. ඒ වගේමයි තවත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් විවිධ logo තියෙනවා. මේවට හරියන්න prompt බලා ගන්න පුළුවන්. දැන් මේකට ගත්තොත් මෙන්න මේ විදිහට prompt එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒක use කරන්න පුළුවන්. හරි අපි බලමු දැන් කොහොමද image එක generate කරගන්න කියලා. දැන් ඔයගලන්ට මෙතනින් prompt එක paste කරගන්න පුළුවන්. ඉතින් මම මේ PDF එකේ දාලා තියෙන example කිහිපයක් ඔයාලට පුළුවන් මේකේ තියෙන prompt එක වෙනස් කරගන්න ඔයාලට අවශ්‍ය විදිහට. මෙතන දැන් මේ all කියලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේක වෙනත් විදිහට edit කරගන්න පුළුවන්. මම මෙන්න දෙමු docs වගේ එකක් දීලා බලමු මොන වගේද generate වෙන්නේ කියලා. දැන් ඔයගලන්ට පෙන්නනවා මෙතනින් generate වෙන්න මේ වගේ credit 12ක් මෙතනින් ඉවර වෙනවා කියලා. මේ logo එක generate කරගන්න. ඉතින් ඔයාලට මෙතන පෙන්නනවා මේ HM කියලා එකක් තියෙනවා. මෙන්න මේක on කරලා තියෙන නිසා තමයි මෙතන credit 12ක්
ඉවර වෙනවා කියලා පෙන්නන්නේ. මේක ඔෆ් කරවොත් ඔයාලට බලා ගන්න පුළුවන් ක්‍රෙඩිට් 6කට එක අඩු වුණා. ඒ කියන්නේ මේ අචමි කියන ඔප්ෂන් එක තියලා තියෙන එකපාරයි ඔය ෆොටෝරියල් කියන එක. ඉතින් ඔයාලට මේ දෙකම ඔන් කරගත්තොත් ඉතාමත් quality logo එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මම මේ දෙක දැනට ඔෆ් කරගන්නවා. අපි සාමාන්‍යයෙන් normal විදිහට logo එකක් ජෙනරේට් කරන් බලමු. ඔයාලට මෙතනින් මොඩල් කිහිපයක් බලා ගන්නත් පුළුවන්. 3D animation style, anime, pastel green, dream shape වගේ එක එක මොඩල් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ වගේ මොඩල් එකක් තෝරලා ඔයාලට අවශ්‍ය විදිහට logo එක ජෙනරේට් කරගන්න. ඒ වගේම select other model කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ වගේ මොඩල් එකක් තෝරගන්න පුළුවන් ඔයාගේ logo එකට හරියන්න. මම මේ 3D animation style කියන එක select කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මෙතන මේ generate කියලා තියෙන බටන් එක click කරන්න. මම මේක දැන් click කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ logos generate වෙනවා. මෙන්න මේ වගේ logo කීපයක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් උනේ. අපි බලමු තවත් logo එකක් generate කරගෙන. ඉතින් මෙන්න මේ වගේ logo ටිකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේකේ එක එක model වෙනස් කරලා logo create කරගන්න. ඒ වගේම තමයි මෙතනින් logo එකේ size එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයා logo එක generate කරගන්න කලින් මේ දෙක හරියට බලලා select කරගන්න. ඉතින් එන්න මේ විදිහට තමයි logo generate කරගන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ logo generate කරන එක ගැන gig එකක් දාන්න Fiverr එකේ. ඔයාලට මේ වගේ order එකක් හම්බුනොත් මේ Leonardo AI එකකින් logo එක generate කරලා ඒක share කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? වීඩියෝ හොඳයි නම් මගේ channel එක subscribe කරලා තියාගන්න කියලා නැවතත් මතක් කරනවා. ඒ වගේම අපි මේ Leonardo AI එක හරහා තවත් කරගන්න පුළුවන් වැඩ තියෙනවා. ඒව ගැන මම ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. තවත් අලුත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් හමු වෙනකම් අදට ගිහින් යන්න.